හොඳින් සවන් දී උච්චාරණය කරන්න. කොරියානු භාෂාවේ මෘදු තල්ලෙන් උච්චාරණය හටගන්නා ක, ක, ඛ ආදී මේ සියලුම අක්ෂර හල් කිරීමක් විදිහට යෙදෙනකොට ක් විදිහට උච්චාරණය කරනවා. උදාහරණයක් ගත්තොත් චෙක් කියලා කියන වචනේ ලියනකොට ක හල් කිරීම විදිහට ලියනවා. නමුත් උච්චාරණය කරද්දී ක් ලෙස ශබ්ද කළා චෙක් කියලා උච්චාරණය කරනවා. එතකොට පක් කියන වචනය ගත්තොත් අපි මේ වචනේ ලියද්දී ක කියන ද්විත්ව ව්‍යංජනය හල් කිරීමට ලියනවා. නමුත් මේ වචන දෙකම උච්චාරණය කරද්දී එකම විදිහට ක් කියලා ශබ්ද කරලා චෙක්, පක් කියලා උච්චාරණය කරනවා. 1. 책, 국, 막, 가족, 학교. 2. 박, 창밖, 낚시, 부엌. 3. 책 주세요. 4. 국 더 주세요.